ஹலோ காய்ஸ், நாங்கள் இன்றைக்கி மெட்டீரியல் ஸ்டோரை போய் நாங்கள் இன்றைக்கி பார்க்கலாம். அங்கே என்னெல்லாம் திங்ஸ் வச்சுருக்குறாங்க. பெரும்பாலும் அவங்க ரிக்குக்கு தேவையான ஸ்பேர் பார்ட்ஸ் அதிகமாக இருக்கும். நாங்கள் அதை போய் பார்க்கலாம். நாய்ஸஸ் அதிகமாக இருக்குது. ஸ்டோருக்குள்ளே வந்தாச்சு. ஐயாலே, இவர் தான் நம்ம மெட்டீரியல் மேன். இந்த ஸ்டோருக்கு இவர் தான் இன்சார்ஜ். ඊළඟ අයියේ එහෙනම් අපි පොඩ්ඩක් මේක බලමුද? ඔව් බලමු. මෙතන මොකද්ද තියෙන්නේ පොඩ්ඩක්? ඔක්කොම මැටීරියල් මේකේ තමයි තියෙන්නේ. ඉක්විප්මන්ට් අයිටම් සේරම තියෙන මේකේ. ඔක්කොම මේ එන්ජින් වලට අවශ්‍ය කරන කෑලි, එතකොට මේකේ පයිප් වලට අවශ්‍ය කරන කෑලි සේරම ඉතින් තියෙන්නේ මේකේ තමයි. ரிங்குக்கு தேவையான எல்லா விஷயங்களும் இங்கே இருக்குது. அதை தான் நம்ம ஐயா இப்போ நம்மளுக்கு காட்ட போகிறாரு. நாங்கள் பார்க்கலாம். அது என்ன පොඩ්ඩක්. මේ තින්නේ අපේ රිග් එකේ එදිනෙදා උමනා කරන අයිටම්. එයා කම්පියුටර් වලට වෑල්, එතකොට පයිප් වලට උමනා කරන වෑල් ක්ලෝසර්ස් ඒවා මේවා. එතකොට චිපින් වලට අවශ්‍ය කරන ඒවා, ග්‍රයින්ඩින් කරන ඒවට, වැල්ඩින් කරන අයිටම් මේවා ඔක්කොම තියෙන්නේ මේ රාක්කේ තමයි. සේරම මේක ඔක්කොම මෙතන. මේ රාක්කේ තියෙනවා. මේ රාක්කේ තමයි මේ ඔක්කොම තියෙන්නේ. වැල්ඩින් අවශ්‍ය වලට කරන ග්ලව්ස්, මේ ග්‍රයින්ඩින් මැෂින් කටර් ඒවා ඔක්කොම අපි ස්ටොක් කරලා තියෙන්නේ. මේක තමයි මේ ස්ටොක් කරලා කම්පියුටරයිස් කරලා තියෙන්නේ. මේ ඔක්කොම මේ බාකෝඩ් වලට මේ අයිටම් කීයක් තියෙනවද ඒ කියලා සේරම කරලා තියෙනවා. සේරම කම්පියුටරයිස් කරලා නේ. ඊසි ඒක. එතකොට ලේසි අපිට දන්නවා කොච්චරක් තියෙනවද කියලා. මේ ටක් ගාලා හොයාගන්න පුළුවන්. මේක டெய்லி யூஸ் එකටනේ. ඔව් මේවා ඩේලි යූස් වෙන දේවල්. இது டெய்லி நாங்கள் யூஸ் பண்ணுறோம்ல. சில எக்யூப்மெண்ட்ஸ் டெய்லி தேவைப்படும்ல, அதுக்கான ஸ்பேர் பார்ட்ஸ் எல்லாம் இந்த இடத்துல தான் இருக்குன்னு ஐயா சொல்கிறாரு. ඊළඟ මොකද අයියා? මෙතන තියෙන්නේ ඔය ටේප් වර්ග, එතකොට පයිප් වලට අවශ්‍ය කරන ටේප්, පොඩි දේවල් ඔක්කොම මෙතන තියෙනවා. දේවල් තමයි මෙතන තියෙන්නේ. ගම්, පයිප් හදිසියෙ මොනාරි ඩැමේජ් එකක් වුණොත් මේවා කරන්න, ප්ලාස්ටික් වෝටර් ලයින් ඒවා මේවා කරන ගම් මනම් තමයි මෙතන ඔක්කොම තියෙන්නේ. ඊට අමතරව මාසින් ටේප් ඒවා සේරම මේ රාක්කේ තමයි තියෙන්නේ. A4 කොළ ඒවා මේවා කම්පියුටර් වලට, ප්‍රින්ටර් වලට අවශ්‍ය කරන දේවල් ඒ ටික මෙතන තියෙනවා. මේ කබඩ් එකේ බැටරි අනම්මනම් ඒවා ලොක් කරලා වෙනම මම සේරම තියෙන්නේ මේක. ඒවා හරි. එතකොට මේ තියෙන්නේ, මෙතන තියෙන්නේ බාත්රූම් මේක එකමඩේෂන් එකේ මේක බාත්රූම්ස් වලට අවශ්‍ය කරන ඒවා තමයි මෙතන තියෙන්නේ. කියන්නේ එකමඩේෂන් එකේ අවශ්‍ය කරන පයිප් සේරම ඒවා. මොකද අපි මුහුදනේ ඉන්නේ. ඒකින්ද හදිසියෙ රෙපෙයාර් එකක් හරි වුණත් ගෙන්න ගන්න විදිය නැතිද ඔක්කොම ස්ටොක් කරලා තියෙන්නේ මෙතන. මේකේ තමයි සේරම ඒ අයිටම් ඔක්කොම තියෙන්නේ. ඒක බාත්රූම් අයිටම්ස් තමයි මෙතන තියෙන මේ රාක්කේ තියෙන ඔක්කොම එන්ජින් වලට අවශ්‍ය කරන. එතකොට මැෂින්ස් ගොඩක් මැෂින් තියෙනවා. එන්ජින් එකේ රෙපෙයාර් මොන හරි ආවොත් එහෙම කරගන්න අවශ්‍ය කරන බඩු තමයි ඔක්කොම මේ රාක්කේ තියෙන්නේ. මේක සේරම මැෂින් වලට අවශ්‍ය කරන ඉක්විප්මන්ට් එක. හරි. ඒත් එක්කම ඊට පිටිපස්සේ තියෙනවා මැෂින් වලට අවශ්‍ය කරන බෙල්ට් අවශ්‍ය තරම් ඇති තරම් ගෙනහල්ලා තියෙනවා. මොකද බෙල්ට් එකක් කඩනොත් ටක් ගාලා චේන්ජ් කරගන්න ඕනම සයිස් එක අපේ තියෙන මැෂින් වල ඔක්කොම මේකත් මෝටර වලට හරි. මේ බෙල්ට්. ඕකේ. ටයිමින් නම් බෙල්ට් සේරම තියෙන්නේ මෙතන. එතකොට මෙතන තියෙනවා ඉලෙක්ට්‍රික් අයිටම්. මේක තමයි අපේ මුළු රිග් එකේම තියෙන විදුලි පද්ධතියේ ඕනම අයිටම් එකක් මේ රාක්ක දෙකේ සේරම ෆුල්ලි අරේ ඉඳලා මේ ලයිට් ටියුබ් ලයිට් එකේ ඉඳලා සේරම මේ රාක්කේ ඔක්කොම තියෙනවා. එතකොට හැමදේම පොඩි සෙලෝ ටේප් එකේ ඉඳලා මේ සේරම තියෙනවා.
ඉලෙක්ට්‍රික් සෙලක්ට් ඒවා ස්පෙෂල් ඒවා ස්පෙෂල් ඔක්කොම සර්කිට් මේක ඒවා සේරම මෙතන ඔක්කොම டியூப் லைட்ஸ் தான் නෑ ඔක්කොම ඉලෙක්ට්‍රික් අයිටම් இந்த இடத்துல எல்லாமே எலக்ட்ரிக் ஐட்டம்ஸ் எல்லா ஸ்பேர் எல்லா எலக்ட்ரிக் ஐட்டம்ஸ்க்கான தேவையான எல்லா ஸ்பேரும் இந்த இடத்துல இருக்கு ஃபுல்லா இந்த இடத்துல ஃபுல்லா இருக்கு அப்படின்னு சொல்றாரு எலக்ட்ரிக் ஸ்பேர்ஸ் මේ ඔක්කොම කම්පියුටරයිස් කරලා තියෙන නම්බර්ස් ගහලා එතකොට හැම අයිටම් එකෙත් නම්බර් එක ගහලා දැන් ඔයා කොහමද ඒක ඕඩර් කරන්නේ එකක් ගත්තට පස්සේ ඔයා එන්ටර් කරනවද ඒක ඒක ගත්තාම ඇතුලේ එන්ටර් කරනවා ඒක එතකොට මේ හැම බොක්ස් එකම ගහලා තියෙන බාකෝඩ් එකක් වගේ අංකයක් සේරම ගහලා තියෙනවා එතකොට අපිට පුළුවන් හොයාගන්න ඒ අයිටම් එක කීයක් තියෙනවද ඕකේ සේරම මේ මෙතන මේ බොයිලර් ඒවා ඔක්කොම තියෙන්නේ මෙතන තේ හදන කිචන් එකට අවශ්‍ය කරන ඉක්විප්මන්ට් ඒවා නිකන් ඔක්කොම සේරම තියෙනවා. අපි මේ පැත්තට යනවා. මේ පැත්තේ තියෙන්නේ මුහුදෙන් පොඩි ඉලෙක්ට්‍රික් ෂොප් එකක් තියෙනවා අයින. මෙතන තියෙන්නේ තනිකරම එන්ජින් එකට අවශ්‍ය කරන ඔක්කොම ඒවා තමයි තියෙන්නේ. එතකොට මේ ෆෑන් තියෙනවා AC වල ෆෑන් එහෙම කැඩනොත් එහෙම ටක් ගාලා එකක් අරගෙන චේන්ජ් කරගෙන එතකොට මෙතන තියෙනවා ලිපි ද්‍රව්‍ය. ඒ කියන්නේ ඇන්ලොප් එකේ ඉඳලා සෙලෝට් ටෙප් එකේ ඉඳලා ෆයිල් ක්ලිප් එක වෙනකන් ඔක්කොම මේ ලොකර් එකේ මේ තියෙනවා ස්ටොක් කරලා තියෙනවා. කම්ප්‍රෙසර් වලට මේකේ ගොඩක් තියෙනවා කම්ප්‍රෙසර් මැෂින් මේ ඔක්කොටම තියෙන ඉක්විප්මන්ට් වලට අවශ්‍ය කරන ස්පෙයා පාර්ට්ස් තමයි මේ සේරම තියෙන්නේ. මේ සේරම මේ ස්පෙයා පාර්ට් තමයි. අන්න මේලං මේ අපේ ඔයිල් ෆීල්ඩ් එකට අවශ්‍ය කරන ඒ වෝල් අනම්මන ටික වොෂර් එක දක්වා සෑම දෙයක්ම මෙහි තියෙනවා. பொடி பொடி ஐட்டம்ஸ் ඔක්කොම තියෙනවා. சின்ன சின்ன ஐட்டம் ல இருந்து எல்லாமே இங்க இருக்கு. ෆිල්ටර්ස් එහෙම තියෙනවා මෙතන. ෆිල්ටර්ස් අපි මොන හරි අන්සේෆ් වැඩක් හරි මේ වැඩක් කරද්දී සේෆ්ටි එකට දාන්න කවුරු හරි එන්නේ නැති වෙන්න දාන්න දන්වල ඔක්කොම මේ තමයි ඔක්කොම තියෙන්නේ. නොසල් yes අයිවා எல்லாம் ஒண்ணேதான் මෙතන சின்ன நட்டு போல்ட் வரைக்கும் எல்லாமே இருக்கு. පින්සලේ ඉඳලා ගෙදරකට ඕනනම් තීන්ත ගන්නත් පුළුවන්. පින්සලේ ඉඳලා ඕනම පින්සලක් මෙතන තියෙනවා. තීන්ත ගන්න යවන චූටි පින්සලේ ඉඳලා ලොකු පින්සල් දක්වා තේරම පින්සල් ඒවා කොහොම තියෙනවා මෙතන. ඒක ඔයිවා බ්‍රෂස් ඔක්කොම මෙතන මොකක්ද හાર્ඩ් බ්‍රෂ් ද? ඔව් ඒත් බ්‍රෂ් තමයි දෙන්නේ. මේක මේ වගේ මගේ ගෙදර තිබ්බා. මගේ තාත්තා මගේ අර අලවන්න මැෂින් එකක් තියෙනවා ඒක ක්ලීන් කරනවා මේ මට චික් චික් කාලා. මේක ඇවිල්ලා රබර් ග්ලව්ස්. ඒ දේවල් තමයි මේ මෙතන තියෙනවා වෝටර් ෆිල්ටර්ස්, එයාර් ෆිල්ටර්ස්, ඒවා සේරම තියෙනවා එයාර් ෆිල්ටර්ස්, වෝටර් ෆිල්ටර්ස්. මේ જાති ටික සේරම තියෙනවා. මේවා නම් ඉතින් දන්නවා ඇතිනේ කවුරුත් මොනවාද කියලා සිලිකන් ඒක සිලිකන්. ඒක එක වැරයිටි තියෙනවා. ෆුල් ග්ලාස් එක තියෙනවා. වයිට් එක තියෙනවා. මොකද එක එක අයිටම් වලට එක එක જાති ඒවා තමයි යූස් කරන්නේ. මේක ඇවිල්ලා ඩොක්ටර්ස්ලට අවශ්‍ය කරන ඒවා තමයි තියෙන්නේ. මොකද අපේ ඩොක්ටර් කෙනෙක් ඉන්නවනේ එයාගේ බෙහෙත් අනම්මනම් ඒවත් ගෙනාලා අපි ස්ටොක් කරලා දෙනවා. මේ කොරෝනා දවස්වල බ්‍රීතින් ගන්න අපි ඔය ගෙනාපු අයිටම් අනම්මනම් ඒවා අපේ කට්ටියට මොකද ඒක නෙබුලයිසර්ද මොකද ඒක? වැඩට ගන්න දේවල් නට් අනම්මනම් ඒවා ඒගොල්ලෝ අලගත් දේවල් තමයි මෙතන. ඒවා ඔක්කොම තියෙනවා හෑන්ඩ් සැනිටයිසර්. මොකද කොරෝනා දවස්වල අවශ්‍ය වෙන දේ. ඉතින් කොරෝනා දවස් වලට ආවා. ඕඩර් කරලා තියෙන්නේ දැන්ටත් යූස් කරන්න පුළුවන්. ඒක ඕන කෙනෙක් යූස් කරන්න පුළුවන්. යම්තිගෙදී ඒගොල්ලන්ට බොටල් එකක් දෙනවා. කාමරවලත් කියලා දෙනවා ඒගොල්ලන්ට. හැම කාමරයකම තියෙනවානේ. මේ චූටි අයිටම් එකේ බෝල්ට් ඕන જાතිය බෝල්ට් එකක් තියෙනවා. ඕනම
මේකට සෙට් වෙන බෝල්ට් ජාති ඒවා අපි ඔක්කොම ස්ටොක් කරලා තියෙනවා. එහෙනම් මැටීරියල් මෑනුත් ගොඩාක් අමාරු වැඩේ නේ. ඔව් හරියට කරන්න ඕනේ. හරියට කරන්න ඕන. තව තියෙන අපේ ලොකු ඉක්විප්මන්ට් ඒවා ඔක්කොම ගෙනහලා අපි දැන් තමයි ගෙනහලා දාලා තියෙන්නේ. මෝටර්ස් එතකොට ඔක්කොම ලොකු අයිටම් ඒවා ඔක්කොම ස්ටොක් කරලා තියෙන්නේ මේක හදලා. මේ කබඩ් වලත් ඒවා තමයි සේරම තියෙන්නේ. ඔක්කොම ට්‍රාන්ස්ෆෝමර් පොඩි අයිටම් මේවා ඔක්කොම තියෙන්නේ මේ කබඩ් වල ගෙනහලා ස්ටෝර් එකේ අරකේ එච්චරම ලොකු කැපැසිටි එකක් දාන්න බැරි ඉඳලා ෂිප් කරලා මේ වගේ තමයි ඉතින් බඩු මේක ඇවිල්ලා පම්ප් එකක්. මේකෙන් තමයි පම්ප් කරන ඒවා කටයුතු කරගන්න එක්ස්ට්‍රා ගෙනහලා දෙනවා. ඕකේ. තමයි ටියුබ් ලයිට් ඒවා ඔක්කොම තියෙන්නේ ටියුබ් ලයිට් ඉලෙක්ට්‍රික් අයිටම් උත් ලොකු දේවල් අපි මෙහි ස්ටොක් කරලා දෙනවා. මොකද අතන එච්චර ලොකු කැපැසිටි එකක් නැතිනම් ස්ටොක් කරලා තියෙනවා. මේ කාබඩ් මේක එලම් එකත් එක්ක තියෙන්නේ. ටේබල් ටෙනිස් මැෂින් බෝඩ් එක ගෙනහලා තියෙනවා. ඒක තාම ෆික්ස් කරලා නැහැ. ගොඩක් කාලෙක යූස් කරලත් නැහැ. ෆික්ස් කරලත් නැහැ. කවුරුත් පාවිච්චි කරන්නේ නැහැ. මේ විදිහ ලංකාවේ නම් සෑහෙන වටිනවා. ඔක්කොම මොකද එළියේ තියෙන්නේ වෙන අයිටම් ඒත් එක්ක මොකුත් නැහැ. මොකද හදිසියකම් මොන හරි දෙයක් වුණොත් වෙන ඒවට පැතිරෙන්න තියෙනවා. මේක වෙනම සෙපරේට් කරලා තියෙනවා මෙතන. ඊළඟ අයිටම් ඒවා ඔක්කොම මේ තමයි තියෙන්නේ. මේ ඇවිල්ලා ලොකු එන්ජින් එකට අවශ්‍ය කරන ඉක්විප්මන්ට් ඒවා මෝටර්ස් ඒවා ස්පෙයාර් පාර්ට්ස් ඒවා තමයි සේරම මෙතන තියෙන්නේ. මොකද හදිසියක් වුණොත් මේක එන්ජින් දෙයක් කරන්නවා. මොකද මේ එතන AC එකක් වෙනම හයි කරලා තියෙනවා. මොකද මේක එන්ජින් රූම් එකනේ මේක පල්ලෙහාකින්ද මේක රස්නේ දවස් වලට too much heat වෙනවා. මේක ගොඩාක් රස්නේ. රස්නේ කාලේදී ගොඩාක් රස්නේ ඇතුළට. මොකද උලන් එහෙම එන්නේ නැතිඳ ඒකින්ද මෙතන පොඩි AC එකක් හයි කරලා තියෙනවා. එතකොට තව එක්ස්ට්‍රා අයිටම් තියෙනවා. ලොන්ඩ්‍රියට අවශ්‍ය කරන මේකේ ලොන්ඩ්‍රි රුත් තියෙනවානේ. ඒකට ඩ්‍රයර් එකකුයි වොෂින් මැෂින් එකකුයි එක්ස්ට්‍රා ඒක එක්ස්ට්‍රා තියලා දෙනවනේ. ඒක අලුත්ද ඒක? අලුත් brand new. ඒක புதிய வாஷிங் மெஷின் ட்ரையரா? வாஷிங் மெஷினும் ட்ரையரும் இருக்கு. இது மேக ட்ரையர் இது ட்ரையர் உள்ள இருக்கு. இதை கவர் பண்ணி வச்சிருக்காங்க. ஏன்னா அதிகமாக டஸ்ட் எல்லாம் இருக்கும்ல, அதனால கவர் பண்ணி வச்சிருக்காங்க. இது வாஷிங் மெஷின் மேக் வாஷிங் மெஷின் இது வாஷிங் மெஷின் அதையும் கவர் பண்ணி வச்சிருக்காங்க. ஏன்னா ஸ்டோருக்குள்ளே அதை வைக்க முடியாது. board එකක් තියෙනවා වෙනම. මෙතන ඕනම සයිස් එකේ මොටර් එකක්. මෙතන ඕන සයිස් එකේ මොටර්ස් තියෙනවා. මේක ඇවිල්ලා අර අපේ රිග් එකේ ලෙග් එකට හයි කරන්න. லெக் எකට என்ன மோட்டர் மேக இது லெக்குக்கு வரும். நம்ம ஷிப்பில் லெக் இருக்குது. நிறைய பேருக்கு தெரியுமான்னு தெரியல. லெக்குக்கு வர்ற மோட்டர்ஸ் இது ரொம்ப பவர்ஃபுல், ரொம்ப எஃபிஷியன்டானது. මේකත් ඒකට அதுவும் அதுக்கு வரது எல்லாமே புதியது தானே. ஏன்னா இங்கே டூட்டி மோட்டர் இதெல்லாம் லொக்கு மோட்டர் என்னங்க மே சைடு அங்கே ஃபுல்லாக இருக்குது மோட்டர்ஸ். இங்கே புதியதாக வந்தாலும் கொஞ்ச நாள் போகும்போது இப்படி ஆயிடும். ஏன்னா இந்த இடத்துல பயங்கரமான டஸ்ட்டு எல்லாம் ஃபுல்லாக ட்ரில்லிங் நடக்கிற இடம் இல்லை. அதனால இப்படி தான். இது சாக்ரோ. இதுக்கு தனியாக ஒரு வீடியோ போடணும். இதுக்கு தனியாக ஒரு வீடியோ போடலாம். මේක තියෙන්නේ එක්ස්ට්‍රා තියෙනවා. තියෙන්නේ එක්ස්ට්‍රා එකක්.
සමහර ඩැමේජ් අයිටමුත් අපි මේකේ ස්ටොක් කරලා තියෙනවා ගොඩබිමට යවන්න. இது லேண்டுக்கு அனுப்புறதுக்கான பழைய ஏதாவது உடைஞ்சு போன சரக்குகள் நிறைய வேஸ்டான பொருள்லாம் நாங்கள் இங்கேயே வச்சுருக்க முடியாதுல்ல, அதனால் இங்கேருந்து அனுப்புறதுக்காக நாங்கள் இங்கே ஸ்டோர் பண்ணி வச்சுருக்கிறோம். இது சும்மா வேஸ்ட் போடுற இடம் மாதிரி. අපේ මේ ස්ටෝරේ ලිමිට් එක කියන්නේ ඉඩ නැති හින්දා තමයි අපි අර ටික වෙනම අපි දාලා තියෙන්නේ. ஸ்டோரில் இங்கே அதிகமாக இடம் கிடையாது. இந்த டோர் லுக்காக இல்லை. ஓகே, அதிகமான இடம் கிடையாது, அதனால எல்லாத்தையுமே வேறு வேறு பிளேஸில் தான் கொண்டு போய் ஸ்டாக் பண்ணி வச்சுருக்குறாங்க. මේක අපි ඔක්කොම මේ ડોකියුමන්ට් හොයාගන්න. මේක ඔක්කොම ඩොකියුමන්ට් කරපු ෆයිල් නේ. ඒ වාඩි වෙන්න. இதனால் இங்கே அதிகமான இடம் கிடையாது இதை வச்சுருக்கிறதுக்கு. அந்த ஒரு ரீசன் தான் நாங்கள் வெளியே போய் ஃபுல்லாக ரவுண்ட் பண்ணி பார்த்தது அதுதான். இங்கே இருந்தால் அவர் வேலை பார்ப்பார். இது அவருக்காக வச்சுருக்க ஸ்நாக்ஸ் ඒ අදාගෙන ඉතින් මේකේ எல்லாமே இருக்குது. ஏன்னால் அடிக்கடி மேலே வர முடியாது அவருக்கு, அதனால இங்கேயே எல்லாமே ரூம் பாய்ஸ் எல்லாம் காரணவனே மேக்க மேதனை ரூம் பாய்ஸ் வந்து இங்கே ரூம் பாய்ஸ் எல்லாம் ரூம் பாய்ஸ் சிங்களத்துலேயே வருது. ரூம் பாய்ஸ் வந்து எல்லாம் அரேஞ்ச் பண்ணி வச்சுட்டு போவாங்க. இவ்வளோ தான் ஸ்டோரில் இவ்வளோ தான் திங்ஸ் இருந்தது. ஓகே ஐயா, தேங்க்யூ வெரி மச். හරි thank you very much. මම ගිහිල්ලා එන්න එහෙනම්. ඕකේ එහෙනම් අපි එහෙනම් ආයෙ දවසක හම්බ වෙමු. එහෙනම් ගිහිල්ලා එන්න. බයි. එහෙනම්